ආයුබෝවන් අද දවසෙත් ඉතින් විශේෂයෙන් රෙෂ් සමග මේ වීඩියෝ එක බලන ඔයගොල්ලන් හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි මේ චැනල් එක හරහා දේශීය නිෂ්පාදන යූස් කරලා කොහොමද ඔයාගේ ස්කින් එක ලස්සනට තියාගන්නේ. එතකොට බ්ලීචින් යූස් කරන්නේ නැතුව ඔයාගේ තියෙන මේ ස්වාභාවික පෙනුම තව චුට්ටක් ඔපමට්ටම් කරලා කොහොමද ඔයා ලස්සනට ඉන්නේ, පිරිසිදු ඉන්නේ කියන එක සම්බන්ධව තමයි අද දවසෙත් අපි කතා කරන්නේ. ඉතින් මේකෙදි විශේෂත්වය තමයි රෙෂ් නැචරල් ආයතනය ඔයගොල්ලන්ට හඳුන්වා දෙනවා විශේෂ ප්‍රොඩක්ට් එකක්. ප්‍රොඩක්ට් දෙකක්. එකක් තමයි රෙෂ් ෆේස් ස්ක්‍රබ් එක. අනිත් එක තමයි රෙෂ් එකෙන් හඳුන්වා දෙන රෙෂ් කොෆි බොඩි ස්ක්‍රබ් එක. දෙකම කොෆි වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් මේකේ විශේෂත්වය තමයි විශේෂයෙන් මුහුණට යූස් කරන ඔයගොල්ලන්ගේ ෆේෂල් ස්ක්‍රබ් එකේදී සුවිශේෂී දේ තමයි ඔයාගේ හමේ තියෙන ඩෙඩ් සෙල්ස්. එහෙම නැත්නම් මැරුණු හම. දැන් ඔයගොල්ලන් දන්නවා සාමාන්‍යයෙන් ඕනම මිනිස්සෙක්ගේ අලුත් හමක් එනවා සාමාන්‍යයෙන් දවස් 28න් 28ට සාමාන්‍යයෙන් අපිට අලුත් හම එනවා. එතකොට මේ හම එන්න නම් අපිට මේ තියෙන මැරිච්ච මැරුණු හම පරණ හම ඉවත් කරන්න වෙනවා. ඔයගොල්ලන්ට මතක ඇති ඉස්සර අපේ පරම්පරාවේ අපේ ආච්චිලා අපේ මුත්තලා ඒ කාලේ එයාලා ගලක් අරන් ඒගොල්ලන් අත් එහෙම මදිනවා, බෙල්ල මදිනවා. ඒ කරන්නේ ඇත්තටම මේ මැරිච්ච හම අයින් කරන එක. ඉතින් ඒක බොටල් එකකට ඇවිල්ලා නේද, කන්ටේනර් එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේක දැන් මේකෙන් ස්වල්පයක් අරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ මූණ පිරිසිදු කරගන්න. ඉතින් මේකෙදි විශේෂයෙන් කුරුලෑ, විශේෂයෙන් බ්ලැක් හෙඩ්ස් තියෙන අය ඉන්නවනම් ඔන්න ඔයගොල්ලන්ට හොඳ අවස්ථාවක් තියෙනවා මේක අඩු කරගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මට පොයින්ට්ස් මිස් වෙයි කියලා මං සමහර ඒවා ලියාගත්තා. ඉතින් මේකේ කොෆි වල තියෙන විශේෂ ලක්ෂණ නිසා ඔයාගේ හමේ තියෙන අඳුරු බව සමහර වෙලාවට යම් කිසි කෙනෙක් මහන්සි වෙලා රැකියාව කරලා ගෙදර ආවට පස්සේ එයාගේ ස්කින් එක නිකන් ටයර්ඩ් වගේ මහන්සි පාටයි. කිසිම ප්‍රසන්නකමක් නෑ, නිකන් අර මැලවිලා වගේ ඉන්නවා. ඉතින් මේක ඔයා යූස් කරොත් ඉතින් මේකට හොඳ පෙනුමක් ඔයාට ලබා දෙනවා. හොඳ ඇක්ටිව් ඉන්න, ඔයාගේ ස්කින් එක හරි ඇක්ටිව් වගේ පෙනුමක් ඔයාට ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් දවසේ ටයර්ඩ් ලුක් එක කියලා අපි ඔකට කියනවා. මහන්සි නම් ඔන්න ඔයාට පුළුවන් ගොඩාක් මහන්සි වෙච්ච දවසට මේක චුට්ටක් අරගෙන ඔයාට පුළුවන් ස්ක්‍රබ් කරගන්න. එතන මේකෙදි විටමින් E සහ ඇලෝ වේරා තියෙන නිසා අවශ්‍ය තෙතමනයත් ඔයාගේ ස්කින් එකට ලැබෙනවා. ඉතින් මේක විශේෂ ප්‍රොඩක්ට් එකක්. ඔබට හැකියාව තියෙනවා නම් මේක සති දෙකෙන් දෙකට හෝ සති තුනෙන් තුනට හෝ යූස් කරන්න. එහෙම නැත්නම් සතිය ගන්නවත් එහෙම ගැටලුවක් නෑ. ඔබට අවශ්‍ය විදියට සාමාන්‍යයෙන් සති දෙකෙන් දෙකට හෝ තුනෙන් තුනට යූස් කරා කියලා ගැටලුවක් නෑ. ඔබට අවශ්‍ය වෙන වෙලාවට මේක යූස් කරන්න පුළුවන්. විශේෂයෙන් ඔයාගේ ස්කින් එක පැහැදිලිව මහන්සියක් නැතිව ලස්සනට තියාගන්න ඕන නම් ඔයාට මේ ප්‍රොඩක්ට් එක කොෆි ස්ක්‍රබ් එක, කොෆි ෆේස් ස්ක්‍රබ් එක ඔයාට යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි ඊගාව ප්‍රොඩක්ට් එකට යනවා කොෆි වලින්ම හදලා තියෙන බොඩි ස්ක්‍රබ් එක. ඉතින් මේකේ විශේෂත්වය තමයි ඔයාගේ හම ගොරෝසු නම් සමහර අය ඉන්නවා කැමති හම සිනිඳු කරගන්න නේද? අපි කියන්නේ සිනිඳු වෙනවා නම් ආසයි කියලා. ඔන්න ඔයාට මේ ප්‍රොඩක්ට් එක ගොඩක් හොඳයි. ඒ එක්කම ඔයාගේ මාක්ස් අපි හිතමු ස්කින් එකේ සමහරට ලප කැලලි, කුරුලා වගේ දේවල්, පොඩි පොඩි බිබිලි, කුෂ්ඨ ඔය වගේ තියෙනවා නම් ඒ මාක්ස් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ හරහා මේක ක්‍රමක්‍රමයෙන් අඩු කරගන්න. ඒ එක්කම මේකේ සුවඳ විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේක නැචරල් 100%ක් නැචරල් කොෆි එකක්. මේකේ අපි කල් තබා ගන්න දාන ඉන්ග්‍රීඩියන්ට්ස් පමණයි අපි මේකේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ පේනවා ඇති මේක නැචරල් කොෆි එකක්. ඉතින් මේකෙදි විශේෂත්වය තමයි මේකේ අරෝමා එක, එහෙම නැත්නම් සුවඳ. මේ සුවඳ නිසා ඔයා යූස් කරනකොට ඔයාගේ පීඩනය, ස්ට්‍රෙස් තියෙනවා නම් කාට හරි ඔන්න හොඳ අවස්ථාවක් තියෙනවා මේක යූස් කරද්දි ඔයාට දැනෙනවා මේක අපි ස්මෙල් කරනකොට ඔයාගේ පීඩනය පවා අඩු කරගන්න පුළුවන්. රයිට්? මේක ඒකයි අපි දේශීය දේවල් අපි අගයන්න ඕනේ විශේෂයෙන් මේ වගේ ප්‍රොඩක්ට්ස් අපි අගයන්න ඕනේ. ඉතින් ඔයා මේක යූස් කරලා ඔයාට එක්ස්පීරියන්ස් ගද්දිම ඔයාට තේරෙනවා ඔයාට ලොකු වෙනසක් එනවා. විශේෂයෙන්ම අර මං කිව්වේ හම සිනිඳු වෙලා ඔයාට දැනෙන පැහැදිලි වෙනසක් එනවා. ඒ වගේම හමට නැචරල් ග්ලෝ එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ. සුදු වෙනවා කියන එක නෙමෙයි. මේක නැචරල් එකක්. ඔයාගේ කලර් එකම හරියට ක්ලියර් කරලා දීමක් තමයි වෙන්නේ. ඒ කියන්නේ ඔයාට ඔයාගේ බොඩිය ගැන හිතන්න බැරිව ඉන්න කෙනෙක් නම් ඔබට අවස්ථාව තියෙනවා මේක යූස් කරාම ඔයා ඇත්තම ස්වරූපේ මොකද්ද කියලා මේ ප්‍රොඩක්ට් එක යූස් කරද්දි ඔයාට එක්ස්පීරියන්ස් කරන්න. ඉතින් ඒ අවස්ථාව තියෙනවා. ඒ වගේම නිතර නිතර භාවිතා කරද්දි අර මං කිව්වා වගේ ඔයාගේ ස්කින් එක සිනිඳුවට තියාගන්න පුළුවන් නේ, ලස්සන තියාගන්න අවස්ථාව තිබෙනවා. ඉතින් දේශීය නිෂ්පාදන දෙකක් ඔබට අවස්ථාව තිබෙනවා අපි සමග එකතුව හෝ ඔබට ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන්. අපගේ මෙම්බර්ස්ලාට හෝ ඔබට අවස්ථාව තිබෙනවා ඕනම වෙලාවක ඔන්ලයින් හරහා මේ ප්‍රොඩක්ට් එක ගෙන්න ගන්න. එහෙනම් අපි ඊගා වීඩියෝ එකේදී හම්බ වෙමු අපි ඊගාව ප්‍රොඩක්ට් සම්බන්ධ. ඉතින් කොෆි කියන්නේ දේශීය නිෂ්පාදනයක්. කොෆි කියන්නේ අපේ පාරම්පරික අපේ ආච්චිලාගේ නේද මුත්තලාගේ කාලේ ඉඳන් ආපු රජ කාලේ ඉඳන් ආපු හොඳ ප්‍රොඩක්ට් එකක්, හොඳ දේශීය දෙයක්. ඉතින් අපි කාර්යබහුල සහ ඇත්තටම අපිට ගෙදර මේක කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නමුත් අපිට තියෙන ප්‍රශ්නේ තමයි අපිට මේ වගේ ප්‍රොඩක්ට් එකක් හදාගන්න වෙලා නෑ. ඒ නිසා තමයි ඔයාට බෝතලයකට දාලා මේක ඔයාට යූස් කරන්න, ඔයාව පොළඹවන්න, ඔයාට ඔයා ගැන හිතන්න අවස්ථාවක් අපි දීලා තියෙනවා. ඒ නිසා ඔබට පුළුවන් මේක ඇත්තටම අත්හදා බලන්න. ඔයාට දිගටම ගන්න පුළුවන් හොඳ ප්‍රොඩක්ට් එකක් රෙෂ් ආයතනයෙන් ලබා දීලා තියෙනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. නැවත වතාවක් අපි ඊගාව වීඩියෝ එකේදී හම්බෙමු. Thank you.